ඔයත් වීඩියෝග්‍රාෆර් කෙනෙක් නම් ෂේක් වෙන්නේ නැති විදිහට ස්මූත් වීඩියෝ එකක් ගන්න එක කොයිතරම් අමාරු දෙයක්ද කියන එක ඔයා දන්නවා ඇති. ස්පෙෂලි මූව් වෙන සබ්ජෙක්ට් එකක් ෂූට් කරනකොට. එක්සැම්පල් එකක් විදිහට කෙනෙක් ඇවිදගෙන යනවා, කෙනෙක් දුවනවා වගේ දෙයක් ෂූට් කරනකොට ස්මූත් වීඩියෝ එකක් ගන්න එක ඇත්තටම හරි අමාරු දෙයක්. ඉතින් ඒ ප්‍රශ්නෙට හොඳම විසඳුම අරගෙන තමයි අද වීඩියෝ එක අපි ඔයාලට අරගෙන ආවේ. ඒ තමයි DJI RS4 Pro gimbal එක. ඉතින් මේ ගිම්බල් එකේ තියෙන අලුත් ටෙක්නොලොජි එක නිසා ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එක ෆිල්ම් එකක් ෂූට් කළා වගේ හරි ලස්සන අවුට්පුට් එකක් ගන්න. ඒ විතරක් නෙමෙයි, මේක ප්‍රෝ වර්ෂන් එකක් නිසා ඔයාගේ කැමරා එකේ බර කොච්චර ප්‍රමාණයක් වුණත් ගිම්බල් එකට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඒ වගේම මේකේ තියෙන කාබන් ෆයිබර් තාක්ෂණය නිසා මේ ගිම්බල් එක අතටත් හරිම පහසුයි. වීඩියෝග්‍රැෆර් කෙනෙක්ට ටයිම් එක කියන්නේ කොයිතරම් ඉම්පෝටන්ට් දෙයක්ද කියන එක අපි හැමෝම දන්නවා. ඉතින් ඔයාගේ ෂූට් එක ඉවර වුණාට පස්සේ ඔයාට පුළුවන් එක බටන් ප්‍රෙස් එකකින් මේ ගිම්බල් එකේ ඇක්සස් ඔක්කොම ලොක් කරන්න වගේම ආපහු ෂූට් එක පටන් ගන්නකොට එක බටන් ප්‍රෙස් එකකින් මේකේ ඇක්සස් ඔක්කොම අන්ලොක් කරගන්න. ඒ විතරක් නෙමෙයි, අද කාලේ ගොඩක් අය වීඩියෝස් කරන්නේ Facebook, TikTok, Instagram Reels වලට වගේම YouTube Shorts වලටනේ. ඉතින් ඒ අයටත් මේ RS4 Pro එක යූස් කරලා වෙන කිසිම උපාංගයක් යූස් කරන්නේ නැතුව රීල්ස් කරගන්නත් මේක හරිම පහසුයි. මේකේ තියෙන ටච් ස්ක්‍රීන් එක නිසා ඔයාට පුළුවන් හරිම පහසුවෙන් මේකේ සෙටින්ග්ස් ඔයාට හදාගන්න. ඒ විතරක් නෙමෙයි, මේකේ තියෙන AI technology එක නිසා ඔයා ෂූට් කරන සබ්ජෙක්ට් එක කොයි පැත්තට මූව් වුණත් මෙයාට පුළුවන් ඒක හරියටම ට්‍රැක් කරගෙන හරි ලස්සනට ෂූට් එක කරන්න. ඒ විතරක් නෙමෙයි, මේකට තියෙන්නේ හරිම පවර්ෆුල් බැටරි ලයිෆ් එකක්. ඒ නිසා බය නැතුව මුළු දවසම වුණත් ෂූට් කරන්න පුළුවන්. ඉතින් ඔයත් ප්‍රොෆෙෂනල් වීඩියෝග්‍රැෆර් කෙනෙක් නම් මේ වෙනකොටත් ඔයා ළඟ අනිවාර්යෙන්ම තියෙන්න ඕන ගිම්බල් එකක් තමයි RS4 Pro කියන්නේ. ඉතින් DJI 1 year warranty එකත් එක්ක එන RS4 Pro gimbal එක ගන්න ඔයත් වගකීමෙන් එන්න නුගේගොඩ ඩිමාස් කැමරා ස්ටෝර් එකට.